ආයිබෝවන් හැමදෙනාටම I-TEC Electronics අද ඔයාලට කියලා දෙන්නේ Samsung inverter fridge එකේ 4 time blink එකක් එනවා. කියන්නේ 4 පාරක් blink වෙනවා. මේ inverter fridge එකේ compressors දෙකක් තියෙනවා. මේ inverter compressors දෙකෙන් එක compressor එකක් වැඩ කරනවා. අනිත් compressor එකේ record එකක් දෙනවා 4 පාරක් blink කරනවා. අන්න ඒ සම්බන්ධව තමයි අද ඉගෙන ගන්න ඔයාලට. මෙතනදී මේ inverter compressor එක මේ කියන්නේ ඉන්වර්ටර් ෆ්‍රිජ් එකේ ලයිට්නින් එකකට සම්පූර්ණ PCB ස්විච් ඉලා තිබුණේ. මේ PCB ස්විච් වුණාට පස්සේ අපි රිපෙයාර් එක අවසන් කරා. මේ රිපෙයාර් එක අවසන් කරාට පස්සේ මෙන්න මේ එරර් කෝඩ් එක ආවා. මේ එරර් කෝඩ් එක ආවට පස්සේ අපි මෙතනදී රිපෙයාර් එකේ එරර් කෝඩ් එක තිබුණේ 4 පාරක් බ්ලින්ක් කරන එක. අන්න ඒ හේතුවෙන් අපිට සිද්ධ වුණා වෙන කම්ප්‍රෙසර් එකක් පිටින් ප්ලග් කරලා බලන්න. මේ කම්ප්‍රෙසර් එක පිටින් ප්ලග් කරලා බැලුවට පස්සේ එරර් කෝඩ් එක ඉවත් වුණා. ඒ කියන්නේ කම්ප්‍රෙසර් එකේ ප්‍රශ්නයකට තමයි මේ ෆ්‍රිජ් එකේ 4 පාරක් බ්ලින්ක් කරන එක ගන්නේ 4 time blink කෝඩ් එකක් ඉන්වර්ටර් කාඩ් එකකින් ආවේ. ඉන්වර්ටර් කාඩ් එක කියන්නේ දැන් මෙතන මේ ෆ්‍රිජ් එකේ කාඩ්ස් තුනක් තියෙනවා. ඒ කියන්නේ මේන් PCB එක, ඒ කියන්නේ සිස්ටම් කන්ට්‍රෝලින් PCB එක තියෙනවා. ඊට පස්සේ කම්ප්‍රෙසර් 1 එක ඩ්‍රයිව් කරන වෙනම කම්ප්‍රෙසර් ඩ්‍රයිව් PCB එකක් තියෙනවා. ඊට පස්සේ තව PCB එකක් තියෙනවා මේන් බෝඩ් එකට පවර් සප්ලයි හදන PCB එකක් වගේම තව ඉන්වර්ටර් කම්ප්‍රෙසර් එකක් තියෙනවා. ඒ කම්ප්‍රෙසර් එක ඩ්‍රයිව් කරන PCB එකකුත් තියෙනවා. මෙතනදී මේන් කම්ප්‍රෙසර් ඩ්‍රයිව් PCB එකේට අදාළව කම්ප්‍රෙසර් එකක් පිටිලා තිබුණේ. ඒ කම්ප්‍රෙසර් එක වෙනුවට අපි වෙනත් කම්ප්‍රෙසර් එකක් ප්ලග් කරලා බැලුවා. එතනදී කම්ප්‍රෙසර් එක හොඳට වැඩ කරා. ඔරිජිනල් කම්ප්‍රෙසර් එක ඩැමේජ් වෙලා තිබුණේ. ඒ කියන්නේ ඔරිජිනල් කම්ප්‍රෙසර් එකේ ප්‍රශ්නයට තමයි 4 time blink එකක් ආවේ. 4 time blink එක එතකොට එන්නේ කම්ප්‍රෙසර් එකේ ඩැමේජ් එකට. අන්න ඒකයි අද ඔයාලට කියලා දෙන්න උවමනා කරේ. 4 time blink එකක් ආවේ කම්ප්‍රෙසර් එක ඩැමේජ් නිසා. සුබ දවසක් හැමදෙනාටම I-TEC Electronics එක එකතු වෙලා හිටියට.